ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ සියලු දෙනාම SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. ඔයාලා හැමෝම දන්නවා මං අරගෙන එන්නේ සොයන් රැකියා පිළිබඳව වීඩියෝ කියලා. ඉතින් මෙතෙක් කරපු සොයන් රැකියා වලට අමතරව තවත් සුවිශේෂී වූ සොයන් රැකියාවක් පිළිබඳව තමයි අද මම කතා කරන්න යන්නේ. ඔයාලා දන්නවා තේකොළ කියලා කියන්නේ අපේ රටේ ඉතාමත් ජනප්‍රිය නිෂ්පාදනයක්. ඉතින් අපිට පුළුවන් නම් මේ තේකොළ වලින් තේකොළ පැකට් කරලා අලෙවි කරගෙන හොඳ ආදායමක් උපය ගන්න ඒ කරන ආකාරය පිළිබඳව තමයි මම අද කියන්න යන්නේ. අනිවාර්යයෙන්ම 100% විශ්වාස දුරකථනාංකයක් සමග තමා මම මේ වීඩියෝ ඔයාලට ගෙනෙන්නේ. ඒ නිසා වීඩියෝ එක අතරතුරදී ලබා දෙන දුරකථනාංකය මගහැරෙන්න පුළුවන්. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. ඒ විතරක් නෙමේ ඔයා අදම මගේ වීඩියෝ නාලිකාව බලන කෙනෙක් නම් මේ වගේ වටිනා කියන වීඩියෝ නරඹන්න මගේ වීඩියෝ නාලිකාව subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා all කියලා තියපුවාම ඔයාලට අනිවාර්යයෙන්ම මම ගෙනෙන හැම වීඩියෝ එකක්ම නිවසටම වෙලා ඉඳගෙන නරඹන්න පුළුවන් විතරක් නෙමේ ඔයාලා කැමති රැකියාවක නිරත වෙන්න අදහසක් ලබා ගන්නත් පුළුවන්. අපි බලමු කොහොමද මේ තේකොළ වලින් හොඳ ආදායමක් උපය ගන්න කියලා. මේක තොග වශයෙන් ඔයාලට තේකොළ ලබා දෙන ආයතනයක්. මේ ආයතනයෙන් ඔයාලට ලබා දෙන්නේ පළමු වතාවට ඔයාලට තේකොළ කිලෝග්‍රෑම් 5ක පැක් එකක් සමග පොලිතීන් පැකට් 50ක් සහ ඒ සඳහා අවශ්‍ය කරන ස්ටිකර් 50ක්. ඒ කියන්නේ යාළගේ ලේබල් එක ස්ටිකර් විදිහට ඔයාලට ලබා දෙනවා. එතකොට තේකොළ කිලෝග්‍රෑම් 50යි පොලිතීන් පැකට් 50යි ස්ටිකර් 50යි ඔයාලට නිවසටම ලබා දෙන්නේ රුපියල් 2500ක් වැනි මුදලකට. ඉතින් මේ මුදලකට ලබා ගන්න මේ තේකොළ ටික ඔයාලට පුළුවන් ග්‍රෑම් 100 පැකට් වලට සකස් කරන්න. ඉතින් ඔයාලට පැකට් කරනවා කියන එක නම් කිසිම අපහසුයක් නෑ. ඔයාලට තියෙන්නේ ආලයවන පැකට් එකට ග්‍රෑම් 100 නම් මැනගන්න අවශ්‍ය වෙනවා. ඒක ඔයාලට කරන්න අපහසු නම් කඩේකට ගිහින් හරි කමක් නෑ. ග්‍රෑම් 100 මැනගෙන ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒක කප් එකකින් මැනලා තියාගෙන ඒ කප් එකක් ස්ථිරවම තියාගන්න. ඒකෙන් පුළුවන් ග්‍රෑම් 100 ඔයාලට හරියට පැකට් වලට දාන්න. ඉතින් බලන්නකෝ කිලෝග්‍රෑම් 5ක් කියලා කියන්නේ ග්‍රෑම් 100 පැකට් 50ක් හදන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ තේකොළ වර්ගය ග්‍රෑම් 100 පැකට් එකක් වෙළඳ සැලක අලෙවි වෙන්නේ රුපියල් 100ක් වැනි මුදලකට. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේ රුපියල් 100කට අලෙවි වෙන තේකොළ රුපියල් 80ක වගේ මුදලකට වෙළඳ සැලට මුදලාලිට ලබා දෙන්න. මොකද අනිවාර්යයෙන්ම මුදලාලිත් ලාභයක් තියාගෙන මේවා විකුණන්නේ. එහෙමනම් අපි රුපියල් 80ක මුදලකට අලෙවි කරනවා කියලා කියන්නේ පැකට් 50ට රුපියල් 80 ගානේ අපිට රුපියල් 4000ක් උපයා ගන්න පුළුවන්. ඉතින් එතකොට බලන්න රුපියල් 2500 පැක් එකකින් අපිට රුපියල් 4000ක් උපය ගන්න පුළුවන් කියලා කියන්නේ යාළුවනේ. නිකම්ම ගෙදරට වෙලා ඉඳගෙන අපි රුපියල් 1500ක සුද්ධ ලාභයක් ලබනවා. ඉතින් අපිට තියෙන්නේ මේ ටික පැකට් කිරීම සඳහා යම් කාලයක් ගත කිරීම විතරයි. ඉන්න අනතුරුව ඔයාලට අනිවාර්යයෙන්ම පුළුවන් ඔයාගේ නිවසවට තියෙන වෙළඳසැල් කීපයක් සමග කතා කරලා මේ විදිහට දිගින් දිගට මේ තේකොළ ඇසුරුම් කරලා අලෙවි කරන ව්‍යාපාරය කරගන්න. අපිට හැම දවසකම එකම වෙළඳසැලට මේවා නිකුත් කරන්න බැරි වෙයි. සතියකට වරක් පමණ මේ දේ කරන්න නම් අපි අලෙවි සැල් කීපයක් එහෙම නැත්නම් වෙළඳසැල් කීපයක් මුලින්ම කතා කරලා තියාගන්න ඕනේ. එහෙම වුණාම අපිට පුළුවන් දිනපතාම
අපි ඇසුරුම් කරන මේ තේකොළ ග්‍රෑම් 100 පැකට් ඒ වෙළඳසැල් වෙත ලබා දෙන්න. ඒ විතරක් නෙමේ තවත් සුවිශේෂී කාරණයක් තියෙනවා මට මේකෙදි කියන්න. මේ ආයතනයෙම ඔයාලා කැමතිද දන්නේ නැහැ. හඳුන්කూరు ව්‍යාපාරයත් මේ ආයතනයේ හරහාම කරගන්න පුළුවන්. ඒ කියන්නේ මොකක්ද? ඔයාලට තේකුල වගේම කැමතිනම් ඒත් එක්කම හඳුන්කూరు ව්‍යාපාරයේත් යෙදෙන්න ඔයාලට මේ ආයතනයෙන්ම හඳුන්කూరు මිලදී ගන්නත් පුළුවන්. මිලදී ගන්නවා කියලා කිව්වට ඒකත් ඔයාලට තොග වශයෙන් තමයි ලැබෙන්නේ. ඔයාලට හඳුන්කూరు 1500ක බණ්ඩල් එකක් ලැබෙනවා. ඒත් එක්කම ඇසුරුම් පෙට්ටි 214ක් සහ පොලිතීන් කවර 214ක් ලැබෙනවා. එතකොට මේ පොලිතීන් කවර 214 ඇතුළට ඔයාලා දාන්න ඕනේ එකකට හඳුන්කూరు 7 ගානේ. හොඳට මතක තියාගන්න. එකකට හඳුන්කూరు 7 ගානේ දාලා මේ ඇසුරුම් පෙට්ටිය ඇතුළට දාලා පෙට්ටිය පිළිවෙලකට වහලා අපිට වෙළඳ සැල් වලට අලෙවි කරගන්න එක තමයි අපේ ව්‍යාපාරය දියුණු කරගන්න මෙතනදී කරගන්න තියෙන්නේ. එතකොට ඔයාලට මේ එක පෙට්ටියක් හඳුන්කూరు 7ක් ඇතුළත් කරපු පෙට්ටියක් රුපියල් 16ක මුදලකට තමයි සාමාන්‍යයෙන් වෙළඳ සැලකට දෙන්න වෙන්නේ. එයාලා ඒක විකුණ ගන්නවා රුපියල් 20කට. ඉතින් මුදලාලිටත් ලාභයක් තියෙනවා වගේම ඔයාලටත් හොඳ ආදායමක් උපය ගන්න පුළුවන්. එතකොට අපිට සාමාන්‍යයෙන් එතනොත් හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඔයාලා පොඩ්ඩක් ගණන් හදලා බැලුවොත් එහෙම හඳුන්කూరు 1500ක් සහිත මේ පැකට් 214යි පොලිතීන් 214ටයි අපින් ලබා ගන්න උන් රුපියල් 2000ක මුදලක් පමණයි. ඉතින් අපි ඔයාලා පොඩ්ඩක් බලන්න රුපියල් 16 ගානේ පැකට් 214ක් විකුණ ගත්තාම ඔයාලට මොනතරම් ආදායමක් උපය ගන්න පුළුවන්ද? ඒ වගේම මේ මොනතරම් ලාභයක් තියනවද කියලා. එහෙමනම් අපිට මේ සියලු දේවල් කරන්න පුළුවන්. ඇත්තටම ඔයාලට අවශ්‍ය කරන්නේ කැපකිරීම සහ උනන්දුව උත්සාහය. මම දන්නවා මගේ යාළුවෝ හැමෝම මේ මගේ වීඩියෝ නරඹන්නේ ඒ සඳහා අවශ්‍යතාවයක් තියෙන නිසා. එහෙමනම් ඔයාට කවදාවත් වරදින්නේ නැහැ, කාටවත් වරද්දන්නත් බෑ ඔයාලට. අනිවාර්යයෙන්ම දිගින් දිගටම මගේ වීඩියෝ එක රැඳිලා හිටියොත් මම දන්නවා විශ්වාසයෙන්ම මේ කියන්නේ ඔයාලා අදට වඩා හොඳ හෙට දවසක් උදා කරගන්නවා කියලා. ඒ නිසා දිගටම මගේ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට කවදාම හරි දවසක ඔයාගේ ජීවිතේ ජය ගන්න පුළුවන් අවස්ථාව උදා කරගන්න පුළුවන්. මේ දුරකථන අංකය ලියලා තියාගන්න. මේ දුරකථන අංකය හරහා පුළුවන් ඔයාලට තේකොළ වගේම හඳුන්කూరు කර්මාන්තයේත් නියැලීමට අවශ්‍ය කරන සියලුම අමුද්‍රව්‍ය තොග වශයෙන් ලබා ගන්න. දුරකථන අංකය තමයි 076 35යි 86යි 285. මෙන්න මේ කියන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා ඔයාලා කැමති තේකොළ වලට විතර නම් ඒ ගැනත් කියන්න. ඔයාලා කැමති හඳුන්කూరు වලට විතර නම් ඒ ගැනත් කියන්න. එහෙම නැත්නම් දෙවර්ගයේම අවශ්‍ය නම් ඒ පිළිබඳව ඕනෑම දෙයක් කතා කරගෙන ව්‍යාපාරවල නිරත වෙලා හොඳ ආදායමක් ලබා ගන්න. එහෙමනම් අවසාන වතාවට මම කියන්නේ ඔයාලා මේ වීඩියෝ නාලිකාව පළමු වරට හමු වුණ කෙනෙක් නම් මේ වීඩියෝ එක පළමු වරට නම් බලන්නේ අනිවාර්යයෙන්ම මගේ SL Jobs Ideas වීඩියෝ නාලිකාව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all කියලා තියාගන්න. ඒන් පුළුවන් ඔයාලට ඉතාමත් වටිනා කියන තොරතුරු සහිත සොයන් රැකියා වීඩියෝ නරඹන්න. එහෙමනම් ගොඩක් වෙලා ඔයාලට මේ දේවල් විස්තර කරා. අනිවාර්යයෙන්ම හෙට දිනේත් මම තවත්
නැවුම් වූ අදහස් සහිත ස්වයං රැකියාවකින් ඔයාලා හමුවට එන්න බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා.